මම අද ඔබට ලස්සන වීමට උදෑසන ඔබට භාවිතා කළ හැකි සොයන් යෝජනාවක් ලබා දෙනවා. මෙම සොයන් යෝජනාව ඔබේ අභ්‍යන්තර හා බාහිර අලංකාරය වැඩිවීමට මෙන්ම ස්වයං විශ්වාසය ඇතිවීමට උපකාරී වෙනවා. දෛනිකව පුරුද්දක් ලෙස මෙම සොයන් යෝජනාව භාවිතා කිරීමෙන් ඔබේ අලංකාරය, ආකර්ෂණය හා ධනාත්මක ශක්තිය වැඩි වෙනවා. දැන් ඔබ පහසු ස්ථානයක වාඩි වෙන්න. ගැඹුරින් හුස්මක් ගන්න. ධනාත්මක බව ආශ්වාස කරන්න. 1 2 3 4. දැන් එය සෙමින් පිට කරන්න. මම ලස්සනයි. මම අලංකාරයි. මම ප්‍රියජනකයි. මම ආකර්ෂණීයයි. මගේ හදවත හා මනස ලස්සන සිතුවිලි වලින් පිරී ඇත. මගේ හදවතේ හා මනසේ සුන්දරත්වය බාහිර ලෝකය වටා විහිදා යනවා. මගේ රූපය ස්වාභාවිකවම ලස්සනයි. මගේ ස්වාභාවික සුන්දරත්වය ආයාසයකින් තොරව බබළවයි. මගේ රූපය මට ලැබුණු දායාදයයි. මගේ ශරීරයේ හා මුහුණේ ආලෝකය මට විශ්වාසය ඇති කරයි. මම මගේ ශරීරය හා මුහුණේ දීප්තිය වැළඳ ගනිමි. සෑම දිනකම මගේ ආකර්ෂණීය බව වැඩි වේ. සෑම දිනකම මම වඩාත් දීප්තිමත් හා ආකර්ෂණීය වේ. මගේ මනස හා පිරිසිදු හදවත මගේ අලංකාරය වැඩි දියුණු කරනවා. මම ස්වයං විශ්වාසයෙන් පිරී සිටිනවා. මගේ ලස්සන පෙනුම හා ප්‍රතිරූපය ගැන අන් අය කතා වෙනවා. මගේ දීප්තිමත්කම හා මගේ රූප ස්වභාවයේ වැඩි දියුණුව හැමෝටම පේනවා. හැමෝම මගේ ලස්සන ගැන කතා කරනවා. මගේ ලස්සන අගයනවා. මගේ අභ්‍යන්තර හා බාහිර අලංකාරය සියල්ලන්ටම පෙනෙන පරිදි බබළනවා. දැන් ඔබ සතුටින් සිටින අයුරු මනසින් දකින්න. ඔබේ පැහැපත් සම හා ඔබේ දිදුලන නිරෝගී කොණ්ඩය ගැන චිත්‍ර රූප මවා ගන්න. ඔබේ හැඩකාර සිරුර, ලස්සන නියපෙළ, ලස්සන දත් දෙපළ ගැන චිත්‍ර රූප මවන්න. මේවා ඔබට ලැබී ඇති දායාදයයි. මම සෑම දිනකම අලංකාර වේ. මගේ සම දවසින් දවස පැහැපත් වේ. මගේ කොණ්ඩය දැන් දවසින් දවස වර්ධනය වේ. මට ශක්තිමත් දිගු නීල වර්ණ කෙස් කළඹක් ඇත. මම මගේ කොණ්ඩයට ගොඩක් ආසයි. මගේ කොණ්ඩේ ලස්සන ගැන හැමෝම කතා කරනවා. මම මගේ අභ්‍යන්තර හා බාහිර ලස්සන ගැන නිහතමානීව ආඩම්බර වෙනවා. මගේ අභ්‍යන්තර හා බාහිර අලංකාරයට මම කෘතඥතාවය පළ කරනවා. මම ස්වයං ආදරයෙන් පිරී පවතිනවා. මගේ ලස්සන ගැන සියල්ලෝම කතා වෙනවා, අගයනවා. මගේ රූපය දිනෙන් දින වැඩි වේවා. ධනාත්මක ශක්තිය දිනෙන් දින වැඩි වේවා. මෙම ස්වයං යෝජනාව ඇසීම මගින් මගේ ලස්සන තව තවත් වැඩි වේවා, වර්ධනය වේවා. මගේ ලස්සන දිනෙන් දින වැඩි වේවා..